දැන් රට විවෘතයි වැඩි පරිස්සමක් ඕනමයි ලයිෆ් එක රීස්ටාර්ට් කරන්න ප්‍රතිශක්තියක් තෝරෙමයි මාමයිට් වල ඇති විටමින් B9 සමග නිරෝගී ප්‍රතිශක්තිය පවත්ව ගමු තාමත් බරපතල වැරද්දක් යහපාල නාණ්ඩුවෙන් මේ මොහොතේ කළේ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගෙනල්ලා දුප්ත ප්‍රවාසියන් සඳහා පාර්ලිමේන්තුවට ප්‍රවේශ වෙන්න තියෙන ඉඩකඩ අහුරපු වෙලාවේ මේ ව්‍යවස්ථාවෙම ගේන්න තිබුණ කාරණයක් තමයි ඉහළ තනතුරු දරන්න අමාත්‍යාංශ ලේකම්වරුන් ඒ වගේම මහබැංකු අධිපතිවරයා වගේ ඉහළ තනතුරු දරන්නන් පොලිස්පතිවරයා හමුදාපතිවරයා ගුවන් හමුදාපතිවරයා නාවික හමුදාපතිවරයා වගේ ඉහළ තනතුරු දරන්නන් ඒ වගේම පළාත් සභා සහ ප්‍රාදේශ සභාවලටත් මේක ඇතුළත් කරන්න තිබුණා නමුත් ඒක මන් දන්නේ කුමන හේතුවක් නිසා එය අත්හැරලා මේ පාර්ලිමේන්තුවට ප්‍රවේශන අයට පමණක් අත්‍යවශ්‍යයි ඇයි කියලා. ඉතින් ඒ වරද දැන් නිවැරදි කරන්න පුළුවන්. මම කියන්නේ මේ ආණ්ඩුව දැන් කරන්න තිබෙන්නේ ඒ අඩුපාඩු සකස් කිරීම මිස සම්පූර්ණයෙන්ම දුප්ත පුරවැසි භාවයේ තිබෙන පුද්ගලයන්ට ලංකාවේ තනතුරු දැරීමට ඉඩ දීම නෙවෙයි. මම එකක් දකිනවා. දැන් ඡන්දෙට ඉස්සර වෙලා මහා බැංකුවේ සිදුවෙච්ච ඒ සුරකුම්පත් ගනුදෙනුවේ විශේෂයෙන්ම බැඳුම් කර ගනුදෙනුවේ මූල්‍ය අලාභයන් ගැන බොහෝ කතිකාවක් තිබුණා. එයා කිව්වේ මහා දවල් මහා බැංකුව කැඩුවයි කියලා. හැබැයි මහා දවල් මහා බැංකුව කැඩුවයි කියන චෝදනා කරපු දේශපාලඥයා මද නිහඬයි. අපි හිතනවා මහා බැංකුවේ අධිපතිවරයා හැටියට හිටපු ඒ පුජ්‍යලයාව අත්අඩංගුවට ගන්න තාමත් ආණ්ඩුවට නොහැකියාව ප්‍රදර්ශනය කරලා තිබෙනවා. ඌට හැඟවිලා ඉන්න බෑ. ඌ සිංගප්පූරු ප්‍රවාසියෙක් නම් ඇයි සිංගප්පූරු ආණ්ඩුවත් එක්ක සාකච්ඡා කරලා එම වගකීම්ව අධිකරණයට ගේන්න රටට ගේන්න ආණ්ඩුව මැදිහත් නොවෙන්නේ. මම හිතනවා මේවා ඩබල් ගේම් විශේෂයෙන්ම ආණ්ඩුව තියෙනකොට සහ විපක්ෂයේ සිටිනකොට කතා දෙකක් කියමින් මට පේන පැහැදිලි කාරණයක් තමයි මේ අය ආරක්ෂා කරන්න වර්තමාන ආණ්ඩුවේ සමහර නායකයන් ක්‍රියා කරමින් තිබෙනවා ඒක අවාසනාවන්ත තත්ත්වයක් breaking.lk